තඹුත්තේගම ගම්මාන විස්තර. ශ්‍රී ලංකාවේ උතුරු මැද පළාතේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ පිහිටා ඇති තඹුත්තේගම, එහි කෘෂිකාර්මික උරුමය සහ වර්ධනය වන වාණිජ ක්‍රියාකාරකම් සඳහා ප්‍රසිද්ධ සජීවී නගරයකි. ඒ 12 අධිවේගී මාර්ගය දිගේ පිහිටා ඇති එය ග්‍රාමීය ගොවි ප්‍රජාවන් සහ ප්‍රධාන නාගරික මධ්‍යස්ථාන අතර වැදගත් සම්බන්ධකයක් ලෙස සේවය කරයි. මෙම කලාපය කුඹුරු, පොල් වගාවන් සහ හේන් වගාවන්ගෙන් පොහොසත් වන අතර එමගින් කෘෂිකර්මාන්තය දේශීය ජීවිතයේ හදවත බවට පත් වේ. අසල ඇති කලා ඔය සහ ජලාශ වාරිමාර්ග සඳහා සහාය වන අතර ගොවීන්ට වසර පුරා භෝග තිරසාරව පවත්වා ගැනීමට හැකි වේ. සතිපතා පොළ පොළ ගම්වැසියන්, වෙළඳුන් සහ ගොවීන් එකට එක් කරයි, සජීවී වාතාවරණයක් නිර්මාණය කරයි සහ නගරයේ ආර්ථිකයට දායක වේ. වැඩිදියුණු කළ ප්‍රවාහන, පාසල්, සෞඛ්‍ය පහසුකම් සහ දේශීය ව්‍යාපාර සමග තඹුත්තේගම ක්‍රමයෙන් සංවර්ධනය වෙමින් පවතී. ග්‍රාමීය ආකර්ෂණීය බව සහ නැගී එන නවීන පහසුකම්වල මිශ්‍රණය එය අවට ගම්මාන සඳහා ප්‍රධාන සේවා මධ්‍යස්ථානයක් බවට පත් කරයි. ශ්‍රී ලංකාවේ වියළි කලාපයේ උණුසුම්, ප්‍රජා නැඹුරු ජීවන රටාව ආරක්ෂා කරයි.